අයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම techsaralk YouTube channel එකට. ඉතින් මේ Python tkinter project එක කතා කරන වීඩියෝ series එකේ තුන්වෙනි වීඩියෝ එක වෙන්න ඕනේ. ඉතින් ඔයාලට මතකයි කලින් වීඩියෝ එකේදී අපි කතා කරා අතර අලුත් project එකක් අපි පටන් ගත්තා. මෙන්න මේ වගේ software එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා මේ software එක මම හදලා තියෙන විදිහ. ඉතින් commands ගොඩක් තියෙනවා. ඒ වගේම මේ ඕන එකක් අවශ්‍යද run කරන්න පුළුවන්. Today is April 13th, 2022, sir. ඉතින් ඔයාලට හෙන්න තියන්නේ වගේ assistant program එක හදන්නේ කොහොමද කියලා. ඉතින් මේ අපි කලින් වීඩියෝ එකේදී හදපු program එක අපි හදුවේ UI එක විතරයි. කලින් වීඩියෝ එකේදී අද අපි මේ combo box එකේ type කරන හෝ select කරන command එක අරගෙන ඒකට අනුව ප්‍රතිචාර දක්වන්නේ කොහොමද කියන එක ගැන තමයි අද කතා කරන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. right. ඉතින් මම IDE එකට ආවා. අතර මේ ඔයාලා බලන්න ඉතින් මොකද්ද මේ software එක කියලා. මම මේ use කරන්නේ Visual Studio Code. ඉතින් ඔයාලටත් කැමති නම් පුළුවන් මේ software එකම use කරන්න. ඉතින් මම වෙනසකටත් කියලා මේ පැත්තට ආවා. ඉතින් ඔයාලට සුපුරුදු විදිහටම sublime text එකේ හරි notepad එකේ type කරන්න කැමති නම් ප්‍රශ්නයක් නැහැ type කරන්න. ඉතින් සමහරවිට ඔයාලට මං කියන දේ පොඩ්ඩක් පැහැදිලිව ඇහෙනවා මදිද දන්නෙත් නැහැ. මොකද මගේ mic එක ගියත් වගේ damage වෙලා ඒක වැඩ කරන්න තු ගියා. ඉතින් මම record කරන්නේ phone එකේ. පොඩ්ඩක් ඒකින්ද noise පොඩ්ඩක් වැඩියෙන් ඇහෙයි. මගේ sound එක චුට්ටක් අඩුවෙන් ඇහෙවි. ඉතින් මං edit එකේදී ඒ ටික හදන්න පුළුවන්ද කියලා බලන්න. හරි. ඉතින් අපි පටන් ගමු වැඩේ. අපි දැන් කරන්න යන්නේ මෙන්න මේ combo box එකේ type කරන හරිය නැත්නම් අපි select කරන command එක හරි අරගෙන ඒකට අනුව මොකක් හරි ප්‍රතිචාරයක් දක්වන්නේ කොහොමද? අන්න ඒ වගේ code එකක් ලියන්න තමයි අපි දැන් ලෑස්ති වෙන්නේ. හොඳයි. ඉතින් අපි මේකට අවශ්‍ය කරන functions කියන දේ විශේෂයෙන්ම ඉතින් මම ඒකට වෙනම section එකක් තෝරගන්නවා. හරි මම දෙලින් ගන්නම්කෝ. මෙතන මම වෙනම section එකක් ලියා ගන්නවා functions කියලා. හරි. ඊට පස්සේ අපි දැන් ෆන්ක්ෂන් එකක් හදන්න යන්නේ take command කියලා. මොකද අපි combo box එකෙන් command එකක් ගන්න යන්නේ. ඒ හින්දා අපි ෆන්ක්ෂන් එකක් දැන් ලියනවා මෙන්න මේ විදිහට. අපි ෆන්ක්ෂන් එකක් හදන්න මෙන්න මෙහෙමයි def කියලා යන්නේ define කියන වචනේ කෙටි කරලා අරගත්ත keyword එකක්. def take command. මෙන්න මෙතන ලියන්න තියෙන්නේ. මම හිතනවාට පේනවත් ඇති කියලා මම පොඩ්ඩක් ලොකු කරා. හරි take command කියලා හොම දාලා colon එකක් දාන්න. colon එකක් දාලා enter කරන්න. මෙන්න මෙතන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ ඔයගොල්ලෝ. notepad විශේෂයෙන් use කරන අය. මෙන්න මේ colon එක type කරලා පහළට යද්දී ඔයාලා අනිවාර්යෙන් මෙතන tab space එකක් තියන්න ඕනේ. ඒක Python වල තියෙන විශේෂ ලක්ෂණයක්. මෙන්න මෙතන indent එකක් තියන්න ඕනේ. ඒක අනිවාර්යයි. එහෙම නැතිනොත් මේ code එකේ errors එන්න ගන්නවා. හරි. නම ඉන්ඩෙන්ටේෂන් නැති ආත හැබැයි ඔයගොල්ලෝ IDE එකක් නම් යූස් කරන්නේ නැත්නම් ඔය ටිකක් හොඳ ටෙක්ස්ට් එඩිටර් එකක් නම් ඒවා යූස් කරන්නේ විශේෂයෙන් sublime text ඊට පස්සේ atom වගේ ටෙක්ස්ට් එඩිටර් එකක් ගත්තොත් ඉතින් ඒවයි එහෙම tab space එකක් තියන්න අවශ්‍ය නැහැ. ඒක ඔටෝමැටිකලි tab එකක් වදිනවා ඔටෝමැටිකලිම. ඒකින්ද ආයෙ type කරන්න අවශ්‍යතාවයක් නැහැ. හරි. මේ විදිහට මම ෆන්ක්ෂන් එක හදාගත්තා. ෆන්ක්ෂන් එකේ body එක හදාගත්තා. හරි. අපි කරන්න ඕනේ මෙන්න මේ combo box එකේ type කරපු හරි නැත්නම් අපි select කරපු command එක අරගන්න එක. ඉතින් මම අන්න එකට මුලින්ම function එකක් variable එකක් හදා ගන්නවා. command කියලා variable එකක් හදාගෙන මෙන්න මේ combo box එකේ අපි type කරපු හෝ select කරපු command එක අරගන්න කියලා මෙහෙම දෙනවා. command equal combo.get. මෙන්න මේක තමයි සරලම කෝඩ් එක. අපි type කරපුවා select කරුවා හරි command එකක් අරගන්න variable එකකට. හරි. ඉතින් අපි දැන් බලමු මේක වැඩ කරනවද කියලා. මම print function එකෙන්දී පාවිච්චි කරනවා print command. හරි. දැන් අපි පොඩ්ඩක් මෙයා හරි
දැන් මේ අපිට රන් කරලා බලමු වැඩ කරාවිද කියලා. හරි. ඔන්න ඕපන් වුණා. එතන මම දෙන්නම් hello වගේ දීලා මේක දැන් වැඩ කරන්නේ නැහැ. මොකද මම මෙතන කොම්බෝ බොක්ස් එකේ දෙයක් ටයිප් කරාට අතර මෙයා මේක ගන්නෙ නැහැ. මොකද මම එක දෙයක් ගෑරලා තිනවා. අපි enter කී එක ප්‍රෙස් කරාට පස්සේ අන්නේ enter කී එක ප්‍රෙස් කරපු ගාම මෙන්න මේ ෆන්ක්ෂන් එක රන් වෙන්න ඕනේ. ඉතින් අන්නේ විතර කෝඩ් එක හදන්න ඕනේ. මට රන් එක අමතකුණා අතරම. root ඒකට අපි කෝඩ් එක දාන්න ඕනේ මේ විදිහට root.bind මේ විදිහට දෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඩබල් කෝටේෂන් හරි සිංගල් කෝටේෂන් හරි දාන්න ඕනේ. දැන් මෙතන පේන ඇති sequence කියලා දාලා තිනවා. sequence str p string එක මෙතන ලියන්න තියෙන්නේ. මෙතන පළවෙනිටම return කියලා ටයිප් කරන්න. මෙන්න මේ වගේ අපි කියනවා මේවට තරමට මේක ඉංග්‍රීසියෙන් කියන නම මත නැහැ. මෙන්න මේ වගේ දෙයක් දාලා මේක ඇතුලේ return කියලා ටයිප් කරන්න. මේ return කියන්නේ enter key එකට. හරි ඊට පස්සේ මෙතනදී කමා එකක් දාලා බලන්න මෙතන auto select වෙනවා func කියලා. මොකද මේ අපි දැන් මෙතනට දෙන්න ඕනේ function එකක්. ඒ කියන්නේ දැන් මෙතනට දෙන්න ඕනේ මේ take command කියන function එක. අපි ලියමු take command. හරි. දැන් අපි event එකක් pass කරන්න ඕනේ. event එකක් නෙවෙයි එතන parameter එකක්. මේක e විතර දෙන්නම්. හරි. ඔන්න දැන් බලමු. දැන් වැඩ කරાવી. හරි. ඔන්න open වුණා. hello අපි enter press කරමු. ඔන්න බලන්න මෙතන ඔයාලට පේනවා ඇති මෙතන hello කියලා print වුණා. අපි වෙන මොනවා හරි දෙමු වෙන වචනයක්. hello sir කියලා print වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට බොහොම සරලව අපිට මේ ෆන්ක්ෂන් එක රන් කරගන්න පුළුවන්. හරි මම දැන් මේක ක්ලෝස් කරලා දාන්නම්. දැන් මේවා වැඩක් නැහැ. හොඳයි. ඔන්න දැන් අපි take command function එකත් හදලා ඉවරයි. දැන් අපි කරන්න තියෙන්නේ ටිකක් ස්පෙෂල්ම වැඩ. අපි දැන් හදන්න යන්නේ text to speech feature එක. ඉතින් මේකට මොඩියුල් එකක් අවශ්‍ය වෙනවා. අපිට පුළුවන් command prompt එක open කරගන්න. open කරගෙන මෙන්න මේ command එක run කරන්න. අපි මොඩියුල් එකක් install කරගන්න මුලින්ම Python වල මෙන්න මේ කෝඩ් එක run කරන්න ඕනේ. ඒවා pip install pyttsx3 python text to speech version 3 කියන දේ ඉතින් අදහස් කරන්නේ pip install pyttsx3 දාලා enter කරන්න. මට message එකක් එනවා requirement already satisfied කියලා. මොකද මම මේ කලින් install කරලා ඉතින් ඔයාලට එහෙම එකක් නැහැ. මෙතන lines එකක් ගිහලා installation successful කියලා පෙන්නාවි. හරි දැන් අපි මෙතනට ගෙන්න ගන්න ඕනේ අපේ කෝඩ් එකට. ඉතින් මම ලියන්න තියෙන්නේ import pyttsx version 3 right. ඉතින් මම මෙතන ගෙන්න ගත්තා. දැන් අපිට කරන්න තියෙන්නේ ටිකක් ස්පෙෂල් වැඩක්. අපි දැන් මම initialize කරන්න ඕනේ අපේ කෝඩ් එකට. මම වෙනම section එක ලියා ගන්නවා python text to speech කියලා. හරි. ඉතින් මම මුලින්ම variable එක දානවා engine කියලා. engine කියලා variable එක දාන්න pyttsx version 3.init. init කියලා දාස් කරන්නේ initialize කරන්න කියන එක. හරි. ඊට පස්සේ මම variable එක දාන්නම් voice කියලා. voice කියලා variable එක දාන්න. දැන් අපි කරන්න යන්නේ අපේ කම්පියුටර් එකේ තියෙන හැම voice එකක්ම මෙන්න මෙතෙන්ට ගෙන්න ගන්න එක. ඉතින් ඒක කරන්න තියෙන්නේ මේ විදිහට voice engine dot get property ඊට පස්සේ name එක දෙන්න කියනවා voices. හරි අපි voices ටික ගෙන්න ගත්තා. දැන් කරන්න තියෙන්නේ මේ ගෙන්න ගත්ත voices ටික අදාළ python text to speech function class එකට ඒ ටික attempt කරන එක. ඒකට කරන්න තියෙන්නේ engine dot set property ඊට පස්සේ මෙතන voice එකේ ID එක set කරන්න ඕනේ. මෙතෙන්දී මම මෙතන බිඳුව කියලාම දෙන්නම්. හරි. ඉවරයි. දැන් අපි මෙන්න මේ ස්පීච් එකට වොලියුම් නෙවෙයි අතරම අපි වොලියුම් ස්පීච් එකේ ස්පීඩ් එක හදන්න ඕනේ. ඉතින් අන්න ඒකටත් කරන්න තියෙන්නේ engine.setProperty ඊට පස්සේ rate කියලා දාලා කැමති ස්පීඩ් එකක් දෙන්න 174ක් වගේ මම දෙන්නම්. උපරිම 180 දෙන්න පුළුවන්. 180 190 දෙන්න පුළුවන්.
හරි. ඉතින් අපි ඉනිෂියලයිස් කරගෙන අහවරයි වැඩි. දැන් කරන්න තියෙන්නේ talk කියන ෆන්ක්ෂන් එක හදන එක. හරි. ඉතින් මම මේක take command function එක උඩින් හදා ගන්නවා. def talk. මම මෙතනදී පැරාමීටර් එකක් පාස් කරනවා audio කියලා. හරි. ඊට පස්සේ මම මෙතන audio කියලා පැරාමීටර් එකක් පාස් කරේ මොකද අපි මේ ෆන්ක්ෂන් එක හැමතිස්සෙම කෝල් කරනකොට ඒකම අපි මොකක් හරි ස්ට්‍රින්ග් එකක් දෙනවා. අන්න ස්ට්‍රින්ග් එක කතා කරවන්න කියලා මෙතනදී මේ ෆන්ක්ෂන් එකේ විතර ලියලා තියෙනවා. අපි බලමු ඔයාලට තේරෙයි මේක. engine.say මෙතනින් කියලා තියෙන්නේ තව දෙයක් ලියන්න තියෙනනේ. මොතුන audio මෙතෙන්ද කියලා තියෙන්නේ මෙන්න මේ අපි ෆන්ක්ෂන් එක කෝල් කරනකොටම දෙන ස්ට්‍රින්ග් එක ස්පීක් කරන්න කියලායි මෙතෙන්දි කියලා තියෙන්නේ. ඊට පස්සේ දැන් මෙයා නවත්තන් ඉන්න බෑ පොඩි වෙලාවක්. ඉතින් අන්න ඒකට කරන්න තියෙන්නේ engine.run and wait. හරි. that's enough. අපේ වැඩේ ඉවරයි. බලමු ඉවර එකක් නැතුව වැඩේ වෙයිද කියලා. දැන් මම මේ ෆන්ක්ෂන් එක කෝල් කරනවා. අන්න බලන්න මම ෆන්ක්ෂන් එක කෝල් කරන විදිය හොඳට බලා ගන්න. මම talk කියලා ලියනවා. talk කියලා ඉල්ලන්න මේ වරහණක් දාන්න බලන්න. මෙතන මෙයා ඉල්ලනවා audio කියලා එකක්. ඒ කියන්නේ අපි මේ ස්පීක් එකට මෙයා කතා කරන්න අවශ්‍ය දේ දෙන්න කියලා මෙතනදී මේ කියන්නේ. දැන් ඉතින් දැන් මට ඕනේ අපි දැන් මෙතන ගත්ත කමාන්ඩ් එක ස්පීක් කරවන්න. ඉතින් දෙන්න මේ විදිහට කමාන්ඩ් කියලා. බලමු. කතා කරොත් ගොඩ. ඉතින් දෙන්නම් hello sir කියලා. Hello, sir. නියමයි. ඉතින් මට ඇහෙන්නේ නැති hello sir කියලා කතා කරා. හේ. අපි තාම මොනවා හරි දෙමු. කද දෙන්නේ? Hello. හරි. ඉතින් මට පුළුවන් මෙතන අතරම මේකේ ස්පීච් ටයිප් එක. ඒ කියන්නේ මේ කතා කරන කෙනාගේ හඬ වෙනස් කරන්න පුළුවන්. වලට වොයිස් එක වෙනස් කරන්න පුළුවන්. මෙතන අපි දාලා තියෙන බිඳුව. අපි මෙතන දාලා බලමු 1 වගේ දාලා බලමු. දාලා රන් කරමු. තන hello friends. Hello, friends. ඉතින් පේනවා වල ඇහෙන්නේ නැති අතරම කලින් වොයිස් වල වඩා දැන් වොයිස් එක පොඩ්ඩක් වෙනස්. අපි ආයෙ වෙනස් කරමු. මෙතෙන් 2 දාලා බලමු. හරි. දැන් ඇහෙන්න ඕනේ ෆීමේල් වොයිස් එකක්. ඉස්සලගේ hello sir. Hello, sir. හරි. ඉතින් ඔයාලට ඇහෙන්නේ නැති ෆීමේල් වොයිස් එකක්. ඉතින් සමහර කම්පියුටර්ස් වල විශේෂයෙන් Windows 10 11 ගොඩක් PCs වල මුකුත් ඔයගොල්ලෝ වෙනස්කම් කරලා නැත්නම් ඔයාගේ PC එකේ තින්නේ voices දෙකයි. එකක් තමයි අර මෙන්න මේකෙදී අර බිංදුව දාලා ආපු voice එක සහ 2 දාලා ආපු voice එක. ඒ කියන්නේ male voice එකයි female voice එකයි විතරයි. ඉතින් අර දෙවෙනිට කතා කරපු voice එක දාගන්න අවශ්‍යයි නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම වීඩියෝ එකක් කරන්නම් ඒක දාගන්නේ කොහොමද කියන එක ගැන. මම මේක දැනට බිංදුව කියලාම තියලා තියන්න. හරි. දැන් ඉතින් අපි පොඩි වැලිඩේෂන් එකක් කරන්න ඕනේ. බලන්න රන් කරන්න. මේ කොම්බෝ බොක්ස් එකේ මුකුත් නැහැ. මොන බලන්න මම එන්ටර් කරත් මුකුත් කියන්නෙත් නැහැ. හැබැයි මට මැසේජ් එකක් දෙන්න ඕනේ යූසර් මේකේ මොන හරි එන්ටර් කරන්න කියලා. ඉතින් අන්නේ එන්ටර් කරන්න නම් ඒ විදිහට මැසේජ් එකක් එනවා. අපි මැසේජ් බොක්ස් එකක් යවන්න බෑ යූසර්. ඉතින් අන්න ඒක හදන්නේ කොහොමද? අන්න ඒක තමයි දැන් කරන්න යන්නේ. හොඳට බලා ගන්න. මුලින්ම අපි message box කියන class එක import කරන්න ඕන අපේ code එකට. ඉතින් අන්න ඒක කරන්නේ from tkinter import message box. හරි. අපි import කරගත්තා. දැන් කරන්න දෙන්නේ පොඩි වැඩ. මෙයා මම දැනට අයින් කරන්න. හරි. ඔන්න බලන්න දැන් අපි කරන වැඩේ මම condition එක ලියනවා if command equal to empty. මෙතනින් කියන්නේ මේ command එකේ මුකුත් නැත්නම් කියන එක. මෙහෙම දාලා enter කරන්න බලන්න මෙතෙන්දිත් indentation එකක් ආවා. අමතරව ඉතින් අන්න එක ඒ විදිහටම තියන්න. මොකද මේ indentation කියන එක Python වලට විශේෂ දෙයක්. හරි. මෙතන ලියලා අතරමට කරන්න ඕනේ මේ command එකේ මුකුත් නැත්නම් message එකක් දෙන්න කියලා. ඉතින් අන්න ඒක කරන්නේ message box. ඇත්තටම මට පෙන්නන්න ඕනේ burn-in එකක් නේ. මේකේ මොනවද type කරන්න.
අන්න ඒ වගේ පොඩ්ඩක් සැර හිතෙන විදිහට warning message එකක් වෙන්නන්නේ. ඉතින් මම ඒකට කරන්නේ show error. show error කියන info කියලා දෙන්නත් පුළුවන් ඔයගොල්ලන්ට. නමුත් වඩාත් ගැලපෙන්නේ ඉතින් අර show error කියන එක තමයි. නෑ info කියලාම දෙමු. show info. එහෙනම් දාලා වරහණක් හරින්න බලන්න මෙතන මෙයා parameters දෙකක් දෙන්න කියනවා. එක තමයි title දෙවෙනි එක තමයි message කියන එක. හරි අපි title එක දෙමු alert. දෙවෙනි parameter විතර please select please select a command please select or type them type කරන්න පුළුවන් නේ. හරි. දැන් මේක මෙහෙම වෙන්නේ නැත්නම් ඒ කියන්නේ මේ command කියන එකේ මොන හරි දෙයක් තියෙනවා නම් else අපි කියමු සාමාන්‍ය විදිහට ඉස්සෙල්ලා වගේ මේ combo box එකේ තියෙන දේ අපිට කියන්න කියලා. හරි හොඳට බලන්න අපි කරපු වැඩේ මම ආයි කියන්නම්. අපි දැන් කළා තියෙන විතර condition එක check කරලා තියෙන එක. ඒ කියන්නේ මෙන්න මේ command කියන variable එකේ මුකුත් නැත්නම් මේ variable එක empty නම් message එකක් දෙන්න කියනවා please select or type a command කියලා. හැබැයි මේ command කියන එකේ මොන හරි තියෙනවා නම් මොන හරි data එකක් තියෙනවා නම් අන්නේ data එක speak කරන්න කියලා මෙතෙන්දී කියන්නේ. මොකද අපි run කළා බලමු ඔයාලට තේරෙයි ඒකට වැඩි. හරි. අන්න බලන්න දැන් මෙතන මොනවා හරි මම type කරනවා hello sir sorry sir. Hello, sir. හරි. hello sir කියලා අපිට කිව්වා. දැන් sir කියනවා ඒත් කට්ටියට එච්චර පෙන්නන්න බෑ. කමක් නැහැ. මම දැන් මම මේක empty කරා. අන්න බලන්න. ඕ මට message එකක් එනවා. alert කියලා title එකත් එක්ක please select or type a command කියලා. ඉතින් මේ වැඩේ තමයි අපිට කරන්න ඕනේ. අපි විශේෂ දෙයකට කියලා කතා කරේ මෙන්න මේ දේවල් ටික තමයි. ඉතින් ඔයාලට තේරුවේ නැත්නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න පුළුවන් මේ වැඩේ තේරුන්නේ නැහැ කියලා. මම ආයි කියලා දෙන්නම්. ඉතින් අතර මේ වීඩියෝ එක අවසానයි. අතර මොකටද ඉන්ටරෙස්ටිං වැඩක් කරේ. ඉතින් බොහොම සරල දේවල් ගැන කතා කරේ. ඉතින් තේරුම් නැත්නම් අනිවාර්යෙන් comment කරන්න. පල්ලෙහා comment section එකේ. ඉතින් වීඩියෝ එක කරනවා අනිවාර්යෙන් like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.